හරි, සුබම සුබ දවසක් හැමෝටම. අපි මේ ඇවිල්ලා තියෙන්නේ Solana එකේ one day chart එකට. One day chart එකට ආවහම අපි මෙතන දකිනවා ලොකු wick එකක් තියෙනවා. ඒ wick එක ආවරණය වෙන විදිහට අපි කොළ පාටට zone එකක් ගහලා තියෙනවා. මේ zone එකේ මේකේ භාගයක්, ඒ කියන්නේ මේ wick එකෙන් භාගයක්වත් කම්ප්ලීට් කරන්න සාමාන්‍ය මාකට් එකක් එන්න ඕනේ. හරි. ඉතින් මේ වගේ සිටුේෂන් එක මාකට් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙයා මේ වික් එක කම්ප්ලීට් කරලා පල්ලෙහාට ඔන්න තව ඩවුන් වෙනවා. 158 තමයි සොලානා තියෙන්නේ. මතක තියාගන්න 295 තමයි මේකේ හයස්ම ලෙවල් එක. මෙතන ඉඳලා කෙනෙක් බයි කළත් 90ක විතර ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හරි. දැන් සමහරට මේක 141 පහු කරගෙන වුණත් යන්න පුළුවන්. මොකද සම්පූර්ණ වික් එකම කම්ප්ලීට් කරන්න එන්න බැරි කමක් නැහැ. හැබැයි අපි මේ වගේ තැනකින් බයි කරගන්න එක හොඳයි. හැබැයි අපි අනිවාර්යයෙන්ම කැපිටල් එක මැනේජ් කරගන්න ඕනේ. අපි කවුරුත් ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස් නෙවෙයි. අනිවාර්යයෙන් මතක තියාගන්න අපේ එක්ස්පීරියන්ස් එකයි මේ ෂෙයා කරන්නේ. දැන් අපි මතක තියාගන්න ඕනේ BTC වලට තමයි වැඩි මුදල් ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරන්න ඕනේ. Solana coin එකට සාමාන්‍යයෙන් පොඩි ගාණක් දැම්ම නම් හරි හොඳ ප්‍රොජෙක්ට් එකක් නිසා. මේ වගේ හොඳ සිටුේෂන් එකක අපිට Solana බයි කරගන්න පුළුවන්. ඒත් එක්කම අපි යමු XRP වලට. XRP ගත්තහම, දැන් XRP එක තියෙන්නේ 2.25. මේකත් හොඳ පොයින්ට් එකක්, රයිට්? අපි 15 minute chart එක දාලා පෙන්නන්නම් XRP වල. XRP වල 15 minute chart එක දැම්මහම, මේක ලොකු ඩවුන් එකකට දැන් ඇවිල්ලා තියෙනවා XRP. හරි. ෂෝට් ටර්ම් බයි කරගන්න කෙනෙක්ට ඔන්න ඔපචුනිටි එකක් තියෙනවා. ඒ වගේම තමයි, ලොං ටර්ම් බයි කරගන්න කෙනෙක් ඉන්නවා නම්, එයාට සිද්ධ වෙනවා පොඩ්ඩක් මෙයා ඩවුන් එකක් යනකම් පොඩ්ඩක් බලාගෙන ඉන්න, රයිට්? මොකද මේ වික් එක ගොඩක් ලොකු වික් එකක්. මේ වික් එක කම්ප්ලීට් කරන්න එන්න පුළුවන්. 1.9, 1.8 වගේ සීමාවකදී අපිට XRP බයි කරගන්න චාන්ස් එකක් තියෙනවා. හරි. ඉතින් අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. මේ සම්බන්ධයෙන් කමෙන්ට් එකක් ඔයාලා දාන්න. මේ වගේ තවත් අපි වීඩියෝ එකක් එක්ක අපි ඉස්සරහට හමු වෙමු.